හොස්පිටල් එකේ. ආ ඩොක්ටර් රේප් කරනවා නේ. බරපතල ලෙස ලිංගික අපවේදනයට ලක් කරනවා නේ මං කියන්නේ. ඌ ඉස්පිරිතාලේ හිටපු එකෙක්ද? ඒ කියන්නේ බේත් ගන්න ආපු එකෙක්ද? එහෙම ඉස්පිරිතාලේ ඇතුළට මිනිස්සුන්ට එන්න දෙනවද මං ඉතින් පාරවල් නෑ උන්ට නේ ඇතුළේ හිටපු එකෙක් වෙන්න දෙන එක්ක. කාලා ගන්නේ මු. කාලම කාලා කන්නේ මු. ඒ කියන්නේ අර පුරුදු වෙන්න වෙන්න අර පොඩි කෙල්ලෝ කියලා කොල්ලෝ නේ. ඔය ඒ ඩොක්ටර් කෙනෙක් වෙන්න දෙන්නේ නේ ඔය. ඔව් අර එයාලගේ තියෙනවනේ ස්ටඩීස් වලින් පස්සේ අර අවුරුද්දක් අර කාලා කන්නේ. ආ ඒ එහෙම කෙනෙක් වෙන්න දෙන්නේ නේ. ආරම කාලා ගන්න ඉන්නේ නේ. අල්ලලා දුව. අල්ලලා නේ. උන් මරන්න ඕන උන්. ඒ කියන්නේ මහා ඒ පොඩි පොඩි චූටි පොඩි දෙයකනේ ඔය මොන මගුලකටද මන් දන්නේ නෑ. උන්ට මොනවාටද මන් දන්නේ නෑ නේද? උන්ට මේ සෙක්ස් අවුලක් තියෙන. උන්ට තියෙන සීන් එක. අර අර පොඩි පොඩි ළමයි දූෂණය කරන උනුයි ඔය ඔය වගේ ගෑනුන්ව දූෂණය කරන ඔය උන් ඔය වගේ කාලා ගන්නින් ඔය ප්‍රසිද්ධියේ එල්ලලා මරන්න ඕන. අර දැන් කට්ටියක් කියනවා මේ මොකද කියන්නේ? එල්ලලා මේ මරනවට විරුද්ධයිලු. යකෝ මුන් මරන්න නැතුව එයා දැන් මරනවට විරුද්ධ කට්ටිය ඉන්නවනේ. එහෙනම් එයාලගේ ටැක්ස් වලින් විතරක් හිරගෙවල් වලදී උන්ට කන්න දෙන්න ඕන. අපි නම් කැමති උන්ව මරනවට. මොකද අපි කැමති නෑ අපේ සල්ලි වලින් උන් කන මොනවට. ඒ කියන්නේ අපේ පොඩි ළමයින්ව දූෂණය කරලා මේ අපි ඉන්න අක්කලා නංගිලා දූෂණය කරලා ඉන්න කාලා කන්නේ බල්ලුන්ව. හිරගෙවල් ඇතුළේදී අපේ සල්ලි වලින් උන් කන්න ඕනේ නෑනේ. ඒ දැන් කියනවනේ පිරිසක් ඉන්නවනේ කියනවනේ එයාලා කියනවනේ මිනිස්සු මරනවට විරුද්ධයි. හරි එයාලගේ සල්ලි වලින් එයාලා කන්න ඕන දීගෙන එයාලා නඩත්තු කරගෙන ඉන්න අවුලක් නෑ කිසි කේස් එකක් නෑ. එහෙම කරන්න තමයි තියෙන්නේ. නැත්තම් ඔය කාලා කන්නේ උන් මරන්නම තමයි ඕනේ. ප්‍රසිද්ධියේ එල්ලලා මරන්න ඕනේ උන්. කාලා කන්නේ උන්. කිසිම හිතක් පපුවක් නැති මිනිස්සු නේ උන්. ඔවුන් හිටියත් වැඩක් නෑනේ. අක්කෙක් අම්මෙක් දරුවෙක් අඳුරන්නේ නැති උන්. ඔවුන් ඉතින් කොහොමත් වැඩක් නෑනේ. ඒ වගේ මිනිස්සු මොකටද ඉතින් ඔවුන්? මරලා දාන්න ඕනේ. ඉක්මනට නීතිය ක්‍රියාත්මක කරන්න ඕනේ නේද? ඒ කියන්නේ නීතිය ඉතින් ලොකු කාලයක් ගන්න නැතුව ඔව් ඉක්මනට දඬුවම් දෙන්න ඕන. ඉක්මනට දඬුවම දෙන්න ඕන. දඬුවම කියලත් ඉතින් මොනවද? ඇතුලේ ඉතින් ඉන්නවා. කරන්න තියෙන ජහජර වැඩ ඔක්කොම කරන ඇතුළට. මරලා දැම්ම නම් ඉවරනේ. දැන් ඔය ඇතුලේ ඉන්නකන් ඉතින් අපි අපේ සල්ලි වලින් කන්න දෙන්න උන්ට. මේ කරන්න තියෙන කුණුම කුණු කුප්පයි වැඩේ කරපු එකෙක් ඇතුලේ ඉන්න එකෙකුට අපි අවුරුදු ගණන් උඩ කන්න දෙන අපේ සල්ලි වලින්. මරලා දාන්න ඕන උන්. මම නම් කියන්නේ නීතිය ක්‍රියාත්මක කරනවා කියන එක කරන්න ඕන ඉක්මනටම. නීතිය ක්‍රියාත්මක කරනවා කියලා කරන්න ඕන ඔවුන්ව මරන්න ඕනේ. රජයේ මැදිහත් වීමෙන් මරන්න ඕනේ. ළමයින්ව දූෂණය කරන උන් අය, ඔවුන් ඔය ස්ත්‍රී දූෂණය කරන උන් ඔය කාලා කන්නි බල්ලුන්ව මරලා දාන්න ඕනේ. ප්‍රසිද්ධියේ මරලා දාන්න ඕනේ. ආයෙ ඒක ඒ ඒ ඒවා වව් අපි වෙනස් අර ඒ වෙනස් එවුන් අනේ මන්ද උන් නම් කොයි එවුන්ද කියලා. උන් ඉතින් වෙනස් ඇති මන් දන්නේ නෑ ඒ කොහොම වෙනස්ද කියලා. ඒ වුණාට ඉතින් උන් කොහොමද දන්නේ වෙනස් වෙන්නේ උන්. උන් මේවා කියනවනේ. ඒ අර ඒ වෙනම කතාවක් ඒක ඉතින්. ඒක සීන් එක මරන්න ඕන. නේ. තේන්න ඕන උන්ට අල්ලගෙන ආත්ම ආරක්ෂක සටන් කලාවල් පුරුදු කරන්න ඕන පොඩි කාලේ ඉඳලා කෙල්ලන්ට. තමුන්ගේ ආත්ම ආරක්ෂාව සලසගන්නේ කොහොමද කියලා පොඩි කාලේ ඉඳලා ගෑනු දරුවන්ට කියලා දෙන්න ඕන. කෙලින්ම වෘෂණ කෝෂ දෙකට දෙන්න ඕනේ. කටින් එන්න. පොඩි පාරක් ටික් කියලා. එතකොට ඉතින් මොන ජගත වුණත් පිරිමි කියන ජාතියට ඉතින් වැදුනාම මට සිරි වෙනවනේ ඉතින් කොහොමද? එතනින් එහාට උගෙන් ආයෙ දෙයක් නෑ ඌ ඉවරයි. පුරුදු කරන්න ඕන. වෙන කො පිරිමි එකෙක් ගෑණියෙකුට අමාරු වෙන්නේ ඉතින් කොහොමද අර ෆිසිකලි මේ පිරිමි ඉතින් අයියයිනේ. ඔය වගේ තැනකට තමයි දෙන්න ඕනේ. ඒක පුරුදු කරන්න ඕන. මං නම් කියන්නේ පොඩි කාලේ දැන් මට නම් පොඩි එකෙක් හිටියොත් එහෙම මං නම් කියන්නේ. පොඩි කාලේ ඉඳන් පුරුදු කරන්න ඕනේ. කෙලින්ම හොඳ පාරක් දමලා ගහපන් ගහලා වරෙන් දුවගෙන. ඉතුරු ටික අපි බලා ගන්න. එහෙම වෙන්න ඕන.. අහිංසක දරුවෝ. එහෙම කරන්න හොඳ නෑ. ඒ කියන්නේ ඕගොල්ලෝ ජීවත් ඕගොල්ලෝ තියන්න හොඳ නෑ. මරන්න ඕන. අර ඔය මොකාද මෙහෙ හිටිය බෙම්බුල පැත්තේ හිටිය මොකාද කොණ්ඩයද කෙප්පයද මොකාද කියලා මෙහෙ එහෙම හිටියා නම් එහෙම ඇත්තටම මරන්න ඕනේ. ගමේ උන් එකතු වෙලා ගහලා මරන්න ඕනේ. ඔය ගොඩක් එකතු වෙලා ගහලා මැරුවෙන් පස්සේ අවුලකුත් නෑ. අනිත් උන් මැරුවා කියලා අවුල කොහොමද අවුලක් නෑ. අනේ මං දෙපැත්තේ උන් ඇව්වද ඇයි දන්නේ මැරුවා නැතුව. නැත්තම් පොඩි කෙල්ලෙක් නේ කියලා. අම්මේ අත දරුවෙක් නේ. උන් මරන්න ඕන නෑ මුන්ව. නැද්ද කියන්නකෝ? ඒ කියන්නේ උන් රටටත් බරක්. හරිද? අපේ සල්ලි වලින් දැන් ඔයා හිතන්නේ හිරගෙදරදී දැන් මුන්ට මේ වේල් දෙක ටික කන්න දෙන්න මුන්ට කීයක් දෙනවද? නෑ අනිත් මිනිස්සුන්ට නේ මං කියන්නේ. මේ ඔය වගේ කාලා කන්න ඉන්න. අනිත් මිනිස්සුන්ට කන්න බොන්න දෙන්න ඕන මොකද මේ හිරගෙවල් ඉන්න මිනිස්සුනේ. මුන් මිනිස්සු නෙමෙයි. මුන් සත්තුනේ. මුන් මරලා දාන්න ඕන. මුන් ප්‍රසිද්ධියේ මරන්න ඕන. එන්න ඕනේ ඒක. අර මේ උන් මරන්න එපා එහෙම මරන්න එපා කියන උන්වත් මරන්න ඕන පුළුවන් නම්. අපි වෙනස් කියන උන්. මොකද උන්ටත් අර පොඩි උන් අර ගෑනු දුක තේරෙන්නේ නැති උන්නේ. පුළුවන් නම් උන්වත් මරන්න ඕන. උන් මරන්න හොඳ නෑ ඉතින් උන් අර මේ නිකන් අර උන් වෙනස් කියන්න අර නිකන් අමුතු නිකන් අර එකක් දෙන්නවනේ එකක් අර අමුතු එකක් අර. උන් එහෙම නෑ. රඟපාලා වෙන්න පොඩි එහෙම එකක් දෙනවා. අපි එහෙමයි වෙනස්. අපි වෙනස්.